ඔයාලා කවුරුත් ආස කරන රස කැවිලි වර්ගයක් හදන්නයි මම අද ඔයාලට කියලා දෙන්නේ. ඔයා දන්නවා ඇති තලගුල නම් තලගුලි කියලා අපි කියනවා. අද මම තලගුලි හදන්නයි සූදානම් වෙන්නේ. බලමු තලගුලි හදන්න අවශ්‍ය කරන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික. මේ තල පිරිසිදු තල ගන්න, ගාගනි පොල්, හකුරු. ඔයාලට මේකට කිතුල් හකුරු සොයා ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ලුණු ස්වල්පකුත් අවශ්‍ය වෙනවා. මම ඔයාලට දැන් කියලා දෙන්නම් තල බෝල නැත්නම් තලගුලි හදාගන්න ආකාරය. මුලින්ම අපි මේ වගේ තාච්චියක් ලිපේ තියලා තල ටික බෙද ගන්න ඕන. මම පෙන්නන්නම් ඔයාලට තල ටික බෙද ගන්න අවශ්‍ය කරන ප්‍රමාණය. දැන් අපි තල ටික දැම්මා. දාලා ලිපේ විතර ඔන් කරනවා. තල ටික කර කරගන්න එපා. මේ විදියට බෙද ගන්න. මතක තියාගන්න තල හුඟක් බෙද ගන්නත් එපා. තල බෙද ගන්න ඕන ප්‍රමාණයක් තියෙන මම මේ ප්‍රමාණය වලට පෙන්නන්නම්. මතක තියාගන්න තල බදින වෙලාවට ලිපේ ගින්දර මීඩියම් හීට් එකේ තියාගන්න. දැන් වාට තල ටික උකුරනවා. සද්දේ නැති තල ටික උකුරන්න ගන්නකොට අපි ඉක්මනින් තල ටික ලිපෙන් අයින් කර ගන්න ඕන. නැත්නම් තල ටික කර වෙනවා. මේ විදිහට මම පෙන්නන්නම් ඔයාලට. ඉපෙනවා. මම පාර්ච්මන්ට් පේපර් එකක් අරගෙන තල ටික දාලා තල ටික ඉවෙන්න දිව්වා. නැත්නම් තල ටික මේ වාදනයේ තියෙද්දි ප්‍රශ්නට කරනවා. එන්නේ තල ටික අපි නිවා ගන්න. ඊළඟට අපි පොල් ටික බෙද ගන්නවා. රස්නේ පොල් කරනවා. ඊටත් මීඩියම් හීට් එකේ තියාගෙන අපි පොල් ටික මෙන්න මේ ප්‍රමාණයට බෙදගත්තා. මම ඔයාලට පෙන්නන්නම් පොල් ගොඩාක්ම බෙද ගන්නත් එපා. ගෝල්ඩන් බ්‍රවුන් කලර් එක එන්න අවශ්‍ය නැහැ. පොල් වල පස්සේ මිදෙන මට්ටමට අපිට පේනවා ඇති. වතුර ගතිය ඉඳන තෙක් විතරයි පොල් බෙද ගන්න. පේනවද? මේ ප්‍රමාණයට එනකොට ලිප ඔෆ් කරලා පොඩ්ඩක් පොල් ටික නිවෙන්න ආරම්භ. දැන් අපි තල ටිකක් අපි නිවෙන්න දිනවා. පොල් ටිකක් නිවෙන්න යනවා. ගොඩක් නිවෙන්නේ. බලමු අපි ඊළඟ පියවර. බෙදගත් තල බෙදගත් පොල් හකුරුත් එක්ක මිශ්‍ර කරලා තමයි අපි තලගුලි හදන්නේ. හැබැයි තලගුලි හදනකොට ඇත්තටම
වන් ගෙඩියක් අවශ්‍ය වෙනවා. දැන් ඉතින් අපේ ගෙවල් වල වන් ගෙඩි නැහැනේ. ඒක නිසා මම ඒකට ග්‍රයින්ඩර් එකක් ආදාරෙන් මොකද අපි රෙසිපි එකක් කියා දෙනකොට ඕගොල්ලන්ට පහසුවෙන් සපයාගත හැකි භාණ්ඩ වලින් ඒ රෙසිපි එක කරන ආකාරයම කියලා දෙන්න. ඒ නිසා මම ග්‍රයින්ඩර් එකක් ආදාරේ තලගුලි හදන ආකාරය තමයි අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. මුලින්ම මම මේ බෙදගන්නු පොල් වලින් ටිකක් මේ ග්‍රයින්ඩර් කප් එකට දානවා. මේක අපිට පුළුවන් දෙපාරකට හදා ගන්න. දෙපාරක් ග්‍රයින්ඩ් කරන්න වෙනවා. මම තලවලින් කොටසක් කලින් තලවලින් කොටසක් දාන්න කලින් අපේ ලුණු වලින් කොටසක් මේ ලුණු ටිකෙන් කොටසක් මම පොල් ටිකට මිශ්‍ර කරනවා. තව කොටසක් ඉදිරි කරගන්නවා ඊළඟ ටිකට. ඊළඟට මම තල වලින් කොටසක් ග්‍රයින්ඩර් එකට දාගන්නවා. ඊළඟට හකුරු වලින් කොටසක් මේ ආකාරයට ග්‍රයින්ඩර් එකට දාගන්නවා. දාගෙන මේක අපි ග්‍රයින්ඩ් කරනවා. මම පෙන්නන්නම් ඔයාලට ග්‍රයින්ඩ් කරාට පස්සේ මේ අපේ තල ග්‍රයින්ඩ් කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති දැන් හකුරු පොළුත් අතරින් තලයට පේනවා මේ විදිහට. ඊට පස්සේ අපි තල ගුලි ටික හදන්න ගන්නවා. සමහර අය මේක මෙෂර්මන්ට් එකකට කරනවා. මම නම් මේක මගේ අතේ මෙෂර්මන්ට් එකෙන් කරන්නේ. මොකද මගේ පවුලේ අය විතරයි මේක මුක්ති විඳින්නේ. මෙන්න මේ විදිහට පාට පුළුවන් තල බෝල ටික හදාගන්න. එනවා ලස්සන. මේක භාජනයේ විදිහට තව එකක් වෙනනම් මම ටිකක් ලොකුවට හදන්නේ. ඇත්තටම මම අද තල බෝල හදන්නේ මගේ දුවට. මතක තියාගන්න තල ග්‍රයින්ඩ් කරනකොට තල හුඟක්ම තැලෙන්න ග්‍රයින්ඩ් කරන්න එපා. මේ වගේ ඇට ටිකක් ඉතුරු වෙන විදිහට ග්‍රයින්ඩ් කරගන්න. මම තව එකක් හදලා පෙන්නන්නම්. මේ වගේ ටිකක් අරගෙන අපි මෙන්න මේ විදිහට ෂේප් කරගන්නවා. ඊපස්සේ අපි අපේ අත් දෙකෙන්ම මෙන්න මේ විදිහට මේක රවුන්ඩ් කරනවා. ලස්සනයි නේද? මම පෙන්නන්නම් මම තල මුටි ඔක්කොම හදලා පාට පෙන්නන්නම්. මම හදාගන්නපු තල කුලි අට පේනවා ඇති. තල කුලි මම මෙතන තල කුලි 25ක් හදාගත්තා. මම වඩ පොඩ්ඩක් පෙන්නන්නම් අතට අරගෙන ප්‍රමාණි. මේ වගේ තල කුලි ටිකක් ලොකුයි. මම ටිකක් ලොකුවට හැදුවේ මේක මගේ පවුලේ අය වෙනුවෙන් හදපු දෙයක් නිසා. ඔයාලට පුළුවන් මේ ප්‍රමාණයෙන් මම දීපු ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් මේ වගේ තලගුලි 25ක් හදාගන්න. ඇත්තටම අපි කඩෙන් ගෙනල්ලා තලගුලි කනවට වැඩිය හරිම රසයි ගෙදර තලගුලි කන එක. සමහර අය තල සීනි වලින් විතරක් සීනි පැණි කරලා විතරක් තලගුලි හදනවා. ඇත්තටම ඒක අපේ සාම්ප්‍රදායික ක්‍රමය නෙවෙයි. තල හදනවා නම් තල වලට
පොල් මිශ්‍ර කරලා ඕන හදන්නේ. මොකද අපේ ශරීරයේ තල දිරවීමට පහසු වෙන්න පොල් අවශ්‍ය වෙනවා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඔයා මේ වගේ රසවත් තලගුලි හදලා ඔයාගේ පවුලේ අයටත් වගේ දරුවන්ට සංග්‍රහ කරાવી කියලා. හැමදාම කඩෙන් තලගුලි කන්නේ නැතුව ඉඳ හිට දවසක තල ටිකක් ගෙනල්ලා ගෙදර සෝදලා දරුවන්ට මේ වගේ රසවත් ආහාරයක් හදලා දෙන්න කියලා මම ඔයාගෙන් ඉල්ලනවා. ඉතින් මේ වගේම තවත් රසවත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. ආයුබෝවන්.